ආයුබෝවන්, ඔබ එකතු වී සිටින්නේ Airdrop Sri Lanka YouTube channel එක සමගයි. අපි අද කතා කරන්නේ Review in 2025 Binance කරගන්න හැටි. ඔබ Binance open කරගත්තා, මෝ වෙත යන්න ඕන. මෝ වෙත ගියාට පස්සේ review in your review කියලා තියෙනවා. අන්න එතෙන්ට පෙන්වන තැනට යන්න ඕන. ඊට පස්සේ එතනදී අපිට පෙන්වනවා let's go කියලා එකක්. ඒක ක්ලික් කරාට පස්සේ අපිට යන්න පුළුවන් අපි කරපු ලොන්ච් පූල් ඉවෙන්ට් වල එකතුව, හෝල්ඩ් එයාඩ්‍රොප්, TGE, alpha වල ඒවයේ සාරාංශයක් පෙන්වනවා. අපි 2025 Binance වල කරපු හැම දෙයකම සාරාංශයක් වගේ දෙයක් තමයි අපිට පෙන්වන්නේ. ඒක බලා ගන්න පුළුවන්. Thank you අපිත් එක්ක එකතු වුණාට. මෙවන් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Thank you. Video එකේ වරදක් සිදු වුණා නම් සමාව ඉල්ලනවා ඔබ සැමට..